දළදා මාලිගාවේ දියවඩ නිලමේ තනතුර සම්බන්ධයෙන් වැරදි ප්‍රකාශයක් කුමක්ද? ඒ දළදා වහන්සේගේ ගිහි බාරකාරවරයාය B ඡන්දයෙන් පත් කරගනි C දුර කාලයේ වසර 10කි D දුරේ දැරිය හැක්කේ එක් වරක් පමණි. දළදා වහන්සේ සාමාන්‍ය බාරකාරීත්වයන් තුනක් ගැන කතා කරනවා. මල්වතු අස්කිරි පාර්ශව දෙකේ මහානායක සාමණේර වහන්සේලා සහ ගිහි බාරකාරය විදිහට දියවැඩ නිලමෙතුමා ඡන්දයෙන් පත් කරන්නේ දුරකාරයේ වසර 10යි. දුරේ දරන්න පුළුවන් එක් වතාව නෙමෙයි දෙවතාව දරපුවා ඉන්නවා. එතකොට ෆයිනල් ආන්සර් D. වයස අවුරුදු 70ට වැඩි අඩු වෙන්න ඕන දෙවරක් දුරය දෙවරක්